Hi guys, ජම්බෝල කාලා තිබ්බනම් මෙහෙම කාලා තියෙනවද? ප්‍රෝන්ස් මිරිස් දාලා මගෙත් ෆස්ට් ටයිම්. දැක්කහම අමුතු වුණාට ඒකෙත් වෙනම රහක් තියෙනවා. එකම විදිහේ කෑම කාලා එපා වෙලා නම් මෙන්න ඔයාට ගැලපෙනම තැන. ගිය ගමන් මෙන්න මේ වගේ දෙයක් කාලා තමයි වැඩේ පටන් ගන්න තියෙන්නේ. එන හැමෝටම මේක හම්බ වෙනවා. තායි නම් ඉතින් මගේ ආසම කෑමක් තමයි පැඩ් තායි. ඔයාටත් පැඩ් තායි කන ක්‍රේවිං එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මෙතනින් try කරලා බලන්න. අද අපි දැන් ආවේ තායි බුලවාඩ් එකට. මේක තායි රෙස්ටොරන්ට් එකක්. මේකේ තියෙන්නේ Queens Road Colombo 3. මෙතන ඉන්ටීරියර් එක ඇම්බියන්ස් එක වෙනම වයිබ් එකකට තියෙන්නේ. මෙතන ලස්සන ලොකු ඩයිනින් ස්පේස් එකක් තියෙනවා. තව ප්‍රයිවට් ඩයිනින් රූම්ස් තියෙනවා. පොඩි ප්‍රයිවට් මීටින්ග්ස්, ෆැමිලි ෆන්ක්ෂන්ස්, ගෙට් ටුගෙදර්ස් වලටත් පර්ෆෙක්ට් රෙස්ටොරන්ට් එකක්. මේකේ තමයි තායි බුලවාඩ් ස්ටාර්ටර් ප්ලැටර් එක. මේකේ තිබ්බ වෙජිටබල් ස්ප්‍රින්ග් රෝල්ස්, මින්ස් චිකන් කෙබාබ්, තව තායි ෆිෂ් කේක්ස් උත් තියෙනවා. තායි රෙස්ටොරන්ට් එකට ඇවිල්ලා ග්‍රීන් කරි හරි රෙඩ් කරි try කරේ නැත්තම් වැඩක් නැති නිසා අපි ගත්තා තායි ග්‍රීන් කරි චිකන් එකක්. මේක ස්ටීම් රයිස් පෝෂන් එකත් එක්ක රහට තිබ්බා. ඩ්‍රින්ක්ස් වලට අපි ගත්ත මොක්ටේල්ස් එක ඇම්බ්‍රෙලා ජූස් එකයි හොට් සාර් ඇන්ඩ් ස්වීට් මොක්ටේල් එකක්. ගයිස් මේ ස්ටීම් ටෝෆු එක නම් මස්ට් try, soft හැබැයි ෆ්ලේවර් එකත් හොඳටම තිබ්බා. බීෆ් කන අයට අනිවාර්යෙන් මේක try කරලා බලන්න. මේක කචයි බීෆ්. ජින්ජර් පෙපර් දාලා හොඳ ෆ්ලේවර් එකක් තියෙනවා. මේ ඔක්කොම try කළා මැංගෝ ස්ටිකි රයිස් එක මිස් කරන්න බැරි නිසා ඒකත් ගත්තා. තව අපි ඩෙසර්ට්ස් වලට ගත්තා මේ සාගු පුඩින් එක. මේකත් උණුවෙන් හම්බ වෙන්නේ. තායි කෑම වලට ඔයත් කැමති නම් නැත්නම් හොඳ රෙස්ටොරන්ට් එකක් හොය හොය නම් හිටියේ අනිවාර්යයෙන්ම තායි බුලවාඩ් එකට ගිහින් බලන්න. බයි!.